ආයිබෝවන් දුවේ පුතේ පුංචි ඉස්කෝලේ YouTube channel එකට ඔයාලව අදත් ආදරයෙන් පිළිගන්නවා. තොරතුරු හා sannivedana තාක්ෂණය 7 ශ්‍රේණියේ කියවීම පොත. ඔගොල්ලෝ තාමත් පුංචි ඉස්කෝලේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අපේ දාන අලුත් පාඩම් මාලාවන් සමග එකතු වෙන්න. දුවේ පුතේ අද අපි කතා කරන්නේ 7 ශ්‍රේණියේ දූල පුතාලගේ දෙවෙනි පාඩම මෙහෙයුම් පද්ධතිය. මේ මෙහෙයුම් පද්ධතිය කියන පාඩම පුතේ මෙහෙයුම් පද්ධතිය පරිගණක ආචයන උපක්‍රම ගොනු හැසිරවීම කියන කොටස් තුනකින් සමන්විත වෙනවා. මෙහිදී අපි මෙහෙයුම් පද්ධතිය කියන කොටස මේ උඩ පෙන්නන කාඩ් එකකිනුත් ඒ වගේම අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකකිනුත් අපි මේ මෙහෙයුම් පද්ධතිය කියන කොටසට අදාළ වීඩියෝ එකක් කරලා ඉදිරිපත් කරලා තියෙනවා. ඒක ඔයගොල්ලන්ට අධ්‍යයනය කරන්න පුළුවන්. ඒ වගේම දුවේ පුතේ පරිගණක ආචයන උපක්‍රම කියන මේ පාඩමට අදාළ කොටසත් අපි මේ උඩ පෙන්නන කාඩ් එකෙත් අපේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙත් මේ වීඩියෝ එකට අදාළ ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලා කාට හරි මේක බලන්න අමතක වුණා නම් බලන්න බැරි වුණා නම් මේ පාඩම නැවත බලන්න පුළුවන්. ඒ වගේම පුතේ මේ ගොනු හැසිරවීම කියන කොටස අපි 6 වසර දූල පුතාලගේ 3 වෙනි පාඩම ගොනු හැසිරවීම මගින් කතා කරා. මේ පාඩමෙත් ලින්ක් එක අපි ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඒ වගේම උඩ කාඩ් එකෙත් පෙන්නනවා. මේ පාඩමත් එක්ක ඔයගොල්ලන්ට ගොනු හැසිරවීම කියන කොටස වලට මේ වීඩියෝ එක බලලත් අධ්‍යයනය කරන්න පුළුවන්. ඒ වගේම පුතේ ඒ වීඩියෝ එකේදී ගොනු හැසිරවීම කියන කොටසදී අපි කතා කරා ගොනුව හා ගොනු බහාලුම, ඒ වගේම ගොනුවක් නම් කිරීම හා එහි අඩංගු සංකේත, වැඩ කවුළු හා එහි අංග, ගොනු නිර්මාණය. මෙන්න මේ කියන කොටස් අපි 6 වසර දූල පුතාලගේ ගොනු හැසිරවීම කියන වීඩියෝ එකේදී කතා කරා. ඒක ඔයාලට බලන්න බැරි වුණ කෙනෙක් ඉන්නවා නම් බලන්න පුළුවන්. ඒ වගේම පුතේ අද අපි ඕගොල්ලන්ගේ ගොනු හැසිරවීම කියන කොටසට අදාළව ගොනු බහාලුමක් පිටපත් කිරීම හා විතැන් කිරීම කරන්නේ කොහොමද කියලා ඉගෙන ගනිමු. පිටපත් කිරීම. මේකෙදි කරන්න පුතේ අපි දැන් ඕගොල්ලෝ දන්නවා කොහොමද ගොනුවක් නිර්මාණය කරගන්නේ කියලා. මේ නිර්මාණය කරගත්ත ගොනුව කොහොමද අපි අපේ මවුසේ ආධාරයෙන් කොහොමද අපි මේක කොපි කරගන්නේ? මේ හදාගත්ත ගොනු බහාලුම තවත් තැනකට අපි අරන් යන්නේ කොහොමද කියන එක තමයි කරන්නේ. එතකොට පුතේ ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ පියවරයන් යටතේ ගිහිල්ලා ගොනුවක් නිර්මාණය කරගත්ත ගොනුවක් තවත් තැනකට කොපි කරගන්න. මුලින්ම පුතේ අපි තෝරගන්න ඕන අදාළ ස්ථානය. ඊට පස්සේ මෙවලම් කොපි තීරුවේ විධානය තෝරගන්න ඕන. කොපි කියන විධානය. මූසිකයේ දකුණු බොත්තම එබීමෙන් ලැබෙන මෙනුවේ කොපි කියන විධානය තේරීම. එහෙම නැත්නම් අපිට පුළුවන් ඒ සඳහා පුතේ අපේ යතුරු පුවරුවේ Ctrl+C Ctrl key එකත් එක්ක C කියන key එක එකවර ප්‍රෙස් කරාමත් අපිට පුළුවන් මේ අපි නිර්මාණය කරගත්ත ගොනු බහාලුම කොපි කරගන්න. ඒ වගේම පුතේ මේ විදිහට අපි කොපි කරගත්තට පස්සේ අපිටපත් කරනකොට අපි ඒකට අවශ්‍ය ස්ථානයට ගොස් මෙවලම් පේස්ට් කිරීමේ විධානය තෝරගන්න ඕන. එහෙම නැත්නම් පුතේ මූසිකයේ දකුණු බොත්තම එබීමෙන් අපිට ලැබෙන ලිස්ට් එකක්. මේ ලිස්ට් එකේ පේස්ට් කියන විධානය තෝරන්න ඕන. ඒ වගේම මේකට ෂෝට්කට් කී එක අපි Ctrl+C වලින් කොපි කරගත්තා. ඒ වගේම Ctrl+V වලින් අපිට පුළුවන් ෂෝට්කට් එකක් විදිහට මේ කොපි කරගත් ගොනු බහාලුම පේස්ට් කරගන්න. අපි බලමු පුතේ කොහොමද ඒක කරන්න කියලා. අපි බලමු කොහොමද පුතේ ගොනු බහාලුමක් නිර්මාණය කරගෙන ඒක තවත් තැනක කොපි පේස්ට් කරගන්නේ කොහොමද කියන එක. ඔයාලට පුළුවන් පුතේ මෙන්න මෙතන new folder කියලා icon එක තියෙනවා. මේක උඩ ක්ලික් කරාමත් ගොනු බහාලුමක් නිර්මාණය කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ හිස් අවකාශයේ මේ free space එකේ ඔයාලගේ mouse point එක තියලා mouse එකේ right button එක ක්ලික් කරාට පස්සේ මේ වගේ list එකක් එනවා. මෙන්න මෙතනින් ඔයගොල්ලෝ දන්නවා දැන් new කියන option එකකින් ඔයාලට පුළුවන් ගොනු බහාලුමක් නිර්මාණය කරගන්න. එතකොට මේ ගොනු බහාලුම new folder කියන default name එකෙන් තමයි පෙන්නන්නේ. අපි ඊට පස්සේ එයාට නමක් දෙනවා folder 1 කියලා. දැන් මට මෙන්න මේ හදාගත්ත ගොනු බහාලුමේ පිටපතක් ගන්න ඕන, කොපියක් ගන්න ඕන මෙතනටම. එතකොට අපි කරන්නේ පුතේ කීබෝඩ් එකේ ෂෝට්කට් කී කරනවා නම් අපි අදාළ ගොනු බහාලුම තෝරගන්නවා කියන්නේ mouse එකේ left එකෙන් එකපාරක් මේ අදාළ ගොනු බහාලුම පරිගණකයට අපි කියනවා මෙන්න මෙයා තමයි මම කොපි කරගන්න යන්නේ.
ඒ නිසා යාට අපි තෝරලා දෙනවා. ඊට පස්සේ පුතේ මෙතන මෙවලම් තීරුවෙන් අපිට පුළුවන් copy කියන icon එක උඩ click කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ තෝරගත්ත fold එක උඩ mouse point එක තියලා right click කරාම මේ ලැබෙන list එකෙන් copy කියන option එක උඩ click කරන්න. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට keyboard shortcut key පාවිච්චි කරන්න පුළුවන්. Ctrl+C. Ctrl සහ C කියන key දෙකම එකවර press කරන්න ඕන. දැන් අපි මේ fold එක copy කරගෙනයි තියෙන්නේ. අපි බලමු කොහොමද මේක වෙනත් තැනකට අරගෙන ගිහින් paste කරන්න කියලා. අපි ඒකට වෙනත් partition එකක් තෝරගමු. දැන් පුතේ මෙන්න මේ partition එක තෝරගත්තාම මේ ස්ථානය තෝරගත්තාම මට මෙවලම් තීරුවේ එහෙම නැත්නම් අපේ menu bar එකේ පෙන්වන්නේ paste කියන option එක විතරයි. copy කියන එක උඩ අපිට click කරන්න බෑ. දැන් අපි paste කියන option එක උඩ click කරත් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ හිස් අවකාශයේ mouse point එක තියලා right click කරලා paste කරන්න. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් keyboard එකේ Ctrl V press කරන්න. එතකොට අපේ මේ අපි copy කරගත්ත fold එක අපිට අවශ්‍ය ස්ථානයට අරගෙන එන්න පුළුවන්. ඒ වගේම copy කරද්දි එක පිටපතක් අපි අදාළ තැන තියලා තමයි තවත් තැනකට අරන් එන්නේ. හොඳයි පුතේ දැන් අපි බලමු කොහොමද අපි හදාගත්ත ගොනු බහලුමක් තවත් තැනකට අරගෙන යන්නේ cut paste කිරීම මගින්. මෙතනදිත් අපි කරන්නේ පුතේ තෝරා ගන්නලද ගොනුවක් හෝ ගොනු බහලුමක් මුලින්ම තෝරගන්නවා. ඊට පස්සේ අපේ මෙවලම් තීරුවේ තියෙනවා cut කියලා විධානයක්. මෙන්න මේ cut කියන විධානයේ තේරීම හෝ මූසිකයේ දකුණු බොත්තම එබීමෙන් ලැබෙන මෙනුවේ cut කියන විධානය තෝරන්න ඕන. එහෙම නැත්නම් keyboard එකේ Ctrl+X කියන key එක press කරන්න ඕන. ඊට පස්සේ අපි මේ cut කරගත්ත අපේ ගොනු බහලුම අපි වෙනත් තැනක පිටපත් කිරීමට අවශ්‍ය වුණාම අපි කරන්නේ පිටපත් කිරීමට අවශ්‍ය ස්ථානය තෝරගෙන මෙවලම් තීරුවේ තියෙන paste කියන විධානය තෝරන්න ඕන. එහෙම නැත්නම් අපිට කරන්න පුළුවන් mouse එකේ right click කරාම paste කියන විධානය තෝරගන්න. එහෙම නැත්නම් අපි keyboard එක භාවිතා කරනවා නම් Ctrl V කියන key දෙක එකවර press කරන්න ඕන. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මුලින්ම පුතේ මම මෙතනදී මේ folder 1 කියලා හදාගත්ත අපේ ගොනු බහලුම මට ඒක අරන් යන්න ඕන තවත් තැනකට. හැබැයි මෙතනදී මේ folder 1 කියන එක ඉතුරු වෙන්නත් බෑ. එතකොට මට කරන්න පුළුවන් මේ මෙවලම් තීරුවේ තියෙනවා cut කියලා icon එකක්. මෙතන පුංචි කතුරකුත් එක්ක පෙන්ලා තියෙනවා. එතකොට අපි මුලින්ම මේ ගොනු බහලුම තෝරගත්තා. ඊට පස්සේ මේ cut කියන එක click කරනවා. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට කරන්න පුළුවන් පුතේ අපේ mouse point එක මේ ගොනු බහලුම උඩ තියලා right click කරාම මේ ලැබෙන option එකෙන් cut කියන විධානය තෝරගන්න. එහෙමත් නැත්නම් පුතේ ඔයාලට පුළුවන් keyboard එකේ Ctrl සහ X කියන key දෙකම එකවර press කරන්න ඕන. දැන් අපි මේ තෝරගත්ත ගොනු බහලුම cut කරගෙනයි තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේක වෙනත් තැනකට අරගෙන ගිහිල්ලා paste කරගන්නේ කියලා. හරි අපි බලමු දැන් කොහොමද මේව paste කරගන්නේ කියලා. මෙතනදී පුතේ මෙවලම් තීරුවේ paste කියන option එක විතරයි අපිට ආයිත් select වෙලා පෙන්වන්නේ. එයා විතරයි අපිට තෝරගන්න පුළුවන්. එතකොට එයා උඩ click කරත් අපි මේ විතන් කරගත් අපේ ගොනු බහලුම පිටපත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ හිස් අවකාශයේ අපේ mouse point එක තියලා right click කරාම මෙන්න මේ ලැබෙන තීරුවෙන් paste කියන විධානය තෝරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් පුතේ ඔයාලට පුළුවන් keyboard එකේ Ctrl V කියන key දෙක එකවර press කරන්න. එතකොට ඔයගොල්ලෝ දැක්කා දැන් මෙතනදී අපි copy කරගත්ත අපේ folder 1 කියන එක පෙන්වන්නේ නැහැ. ඒක සම්පූර්ණයෙන්ම මෙන්න මේ partition එකට ඇවිල්ලා තියෙනවා. එතකොට පුතේ විතන් කිරීමේදී Ctrl X භාවිතා කරලා අපිට පුළුවන් සම්පූර්ණයෙන්ම අපේ ගොනු බහලුම වෙනත් තැනකට රැගෙන යන්න. කොපි කිරීමකදී අපේ වෙන්නේ පුතේ මෙතන එක පිටපතක් ඉතුරු වෙලා තවත් තැනකට අරන් යන එක. ඔයාලට පැහැදිලි ඇති කොහොමද අපි copy paste සහ cut paste කියන option දෙක භාවිතා කරේ කියලා. දැන් අපි බලමු පුතේ
කොහොමද මේ හදාගත්ත ගොනු බහලුමක නම වෙනස් කරන්න කියලා. නම වෙනස් කිරීමේදී පුතේ මුලින්ම අපි කරන්න ඕන අදාළ ගොනු බහලුම එහෙම නැත්නම් ගොනුව තෝරගන්න ඕන. සිලෙක්ට් කරගන්න ඕන. ඊට පස්සේ පුතේ අපිට පුළුවන් මෙවලම් තීරුවේ රීනේම් කියන විධානය තෝරගන්න. එහෙම නැත්නම් මවුස් එකේ රයිට් ක්ලික් කරාම අපිට ලැබෙන ලිස්ට් එකෙන් රීනේම් කියන විධානය තෝරගන්න ඕන. එහෙම නැත්නම් අපි කීබෝඩ් එක අපේ යතුරු පුවරුව භාවිතා කරනවා නම් ෆන්ක්ෂන් කී එකක් වෙන F2 කියන කී එක ප්‍රෙස් කරාමත් අපිට පුළුවන් අපේ තෝරාගත් ගොනුවේ හෝ ගොනු බහලුමේ නම වෙනස් කිරීමට අදාළ ඔප්ෂන් එක ලබා ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් අපි වෙනස් කරන නම අපේ කීබෝඩ් එක භාවිතයෙන් ටයිප් කරගන්න. අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. හරි. අපි මුලින්ම පුතේ මේ ගොනු බහලුම් අතරින් මට නම වෙනස් කිරීමට අවශ්‍ය ගොනු බහලුම තෝරගන්න ඕන. මම මෙතන new folder කියන ගොනු බහලුම සිලෙක්ට් කරගන්නවා. mouse එකේ left button එක ක්ලික් කරලා එයව තෝරගන්නවා. ඊට පස්සේ මට පුළුවන් පුතේ මගේ මෙවලම් තීරුවේ තියෙන rename කියන option එක උඩ ක්ලික් කරන්න. මෙතන ක්ලික් කරාම දැන් පේනවනේ අපිට මෙතන ටයිප් කරන්න පුළුවන් ආකාරයට සැකසීලා තියෙනවා. එහෙමත් නැත්නම් පුළුවන් පුතේ ඔයගොල්ලන්ට මේ ගොනු බහලුම තෝරලා ඒක උඩ mouse point එක තියලා right click කරාම මෙන්න මෙතන තියෙනවා rename කියලා විධානය. මේ විධානය තෝරගත්තාම අපිට මෙතන type කිරීමට එහෙම නැත්නම් අපේ අවශ්‍ය නම වෙනස් කිරීමට පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම පුතේ මේ ගොනු බහලුම සිලෙක්ට් කරාට පස්සේ කීබෝඩ් එකේ F2 කියන කී එක ප්‍රෙස් කරාමත් අපිට අදාළ නම ටයිප් කරන්න පුළුවන් ආකාරයට සැකසෙනවා. අපි ඒක project කියලා මේ විදියට නම වෙනස් කරගන්නවා. project 1. දැන් කීබෝඩ් එකේ enter කී එක ප්‍රෙස් කරනවා. එහෙම නැත්නම් mouse point එක මේ නිදහස් තැනකට ගෙනල්ලා mouse එකේ left එක ක්ලික් කරනවා. එතකොට එයා auto save කරගන්නවා අපි අලුතෙන් දීපු නම. ඔයාලට හැමෝටම පැහැදිලි ඇති නේද? දැන් අපි බලමු පුතේ කොහොමද අපි මේ හදාගත්ත ගොනු බහලුමක් මකා දැමීම සිදු කරන්න කියලා. මේ මකා දැමීම සිදු කරද්දී පුතේ අපිට පුළුවන් ක්‍රම දෙකකට කරන්න. ඒ කියන්නේ తాවකාලිකව මකා දමන්නත් පුළුවන්, ස්ථීරව අපේ පරිගණකයෙන් මකා දමන්නත් පුළුවන්. తాවකාලිකව මකා දැමීම. එතකොට කරන්නේ පුතේ පරිගණකයේ අභ්‍යන්තර ස්ථානයේ අපි තැන්පත් කරලා තියෙන ගොනු බහලුමක්. ඒ කියන්නේ ඉන්ටර්නල් හાર્ඩ් ඩිස්ක් එකේ අපි දාලා තියෙන ඕනම ගොනු බහලුමක් අපිට පුළුවන් తాවකාලිකව මකා දමන්න. తాවකාලිකව මකා දැමීමේදී අපිට නැවතත් ඒ අවශ්‍ය නම් අපිට පුළුවන් අපේ පරිගණකයේ ස්ථාපනය කරගන්න. ඒකයි తాවකාලිකව මකා දමනවා කියලා කියන්නේ. ඒ වගේම පුතේ ස්ථීරව මකා දැමීම අපිට ආයි නැවත මගේ පරිගණකයේ ප්‍රතිස්ථාපනය කරගන්න බැරි වෙන ආකාරයට පරිගණකයේ බාහිර ස්ථානයේ තැන්පත් කර ඇති ගොනු බහලුමක්. ඒ කියන්නේ pen drive එකක external hard disk එකක වගේ දෙයක් තියෙනවා නම් අපිට පුළුවන් ස්ථීරව මකා දමන්න. తాවකාලිකව මකා දැමීම. මෙහිදී පුතේ අපි මුලින්ම තෝරලා දෙන්න ඕන මම මොන ගොනු බහලුමද తాවකාලිකව මගේ පරිගණකයෙන් ඉවත් කරන්න කියන එක. ඊට පස්සේ අපිට පුළුවන් මෙවලම් තීරුවේ delete කියන විධානය තෝරන්න. එහෙම නැත්නම් අපේ mouse එකේ right click කිරීමෙන් අපිට ලැබෙන list එකෙන් delete කියන විධානය තෝරගන්න. එහෙමත් නැත්නම් අපිට පුළුවන් පුතේ අපේ යතුරු පුවරුවේ delete බොත්තම press කරන්න. අපි බලමු කොහොමද මේ తాවකාලිකව අපේ ගොනු බහලුමක් මකා දමන්නේ කියලා. හරි. මට ඕන මේ project 1 කියන ගොනු බහලුම తాවකාලිකව මගේ පරිගණකයෙන් මකා දමන්න. එතකොට මම මුලින්ම කරන්න ඕන mouse එකේ left button එක ක්ලික් කරලා මෙයව තෝරගන්න ඕන. ඊට පස්සේ මේ මෙවලම් තීරුවේ තියෙනවා delete කියලා මේ විදියට රතු පාට කතරකින් පෙන්වලා තියෙන icon එකක් තියෙනවා. මේක උඩ ක්ලික් කරාම අපිට පුළුවන් delete කරගන්න. එහෙම නැත්නම් පුතේ පුළුවන් ඔයාලට මේ තෝරගත්ත ගොනු බහලුම උඩ mouse point එක තියලා right click කරාම මෙතන ලැබෙනවා අපිට list එකක්. මේ list එකෙන් අපි delete කියන විධානය තෝරගන්න ඕන. එහෙමත් නැත්නම් මේ තෝරගත්ත ගොනු බහලුම අපිට පුළුවන් delete කරන්න කීබෝඩ් එකේ delete කියන කී එක press කිරීම මගින්. දැන් අපි බලමු පුතේ කොහොමද අපි ස්ථීරවම අපේ පරිගණකයෙන් අපේ ගොනු බහලුමක් delete කරගන්න කියලා. මුලින්ම අපි කරන්න ඕන මොකක්ද අපි delete කරන්න අවශ්‍ය ගොනු බහලුම කියන එක තෝරා ගැනීම සිදු කළ යුතුයි. ඊට පස්සේ අපිට පුළුවන්
මෙවලම් තීරුවේ තියෙන delete කියන එකේදී permanently delete කියන විධානය තෝරගන්න ඕන. එහෙම නැත්නම් යතුරු පුවරුවෙන් අපිට පුළුවන් shift key එකත් එක්ක delete කියන බොත්තම එකවර press කරන්න ඕන. ඊට පස්සේ පුතේ මේ විධානය ලබා දුන්නාම අපිට ලැබෙනවා message box එකක්. එහෙම නැත්නම් සංවාද කොටුවක්. මේකෙදී අපි තෝරන්න ඕන yes කියන විධානය. අපි බලමු කොහොමද අපේ පරිගණකයේ තියෙන ගොනු බහලුමක් ස්ථිරවම මකා දැමීම සිදු කරන්න කියලා. හරි පුතේ මෙතන තියෙනවා fold 1 කියලා ගොනු බහලුමක්. අපි බලමු කොහොමද මෙයා මගේ පරිගණකයෙන් ස්ථිරවම ඉවත් කරගන්නේ කියලා. එක ඔප්ෂන් එකක් තමයි පුතේ මෙතන මෙවලම් තීරුවේ තියෙන මේ delete කියන එකේ යට තියෙන පුංචි ඊතලයක්. මේක උඩ ක්ලික් කරාම අපිට පෙන්වනවා මෙන්න මේ විදිහට ඔප්ෂන් කීපයක්. මෙතනින් අපි තෝරගන්න ඕන permanently delete කියන විධානය. එහෙම නැත්නම් පුතේ අපිට පුළුවන් මේ ගොනු බහලුම mouse එකේ left button එක click කරලා තෝරගත්තට පස්සේ keyboard එකේ shift key එකත් එක්ක delete key එක එකවර press කරනවා. එතකොට මෙන්න මේ වගේ සංවාද කොටුවක් message box එකක් අපිට ලැබෙනවා. එයා අහනවා අපෙන් are you sure you want to permanently delete this folder? ඔයාට විශ්වාසයිද? ඔයාට තව සැරයක් විශ්වාසයිද කියලා අහනවා මේ ඉවත් කරන ගොනු බහලුම පරිගණකයෙන් ස්ථිරවම මකා දැමීමට අවශ්‍යද කියලා. එතකොට අපි පුතේ මේක අපිට අවශ්‍ය දැන් ස්ථිරවම අපේ පරිගණකයෙන් ඉවත් කරගන්න නිසා yes කියන විධානය තෝරන්න ඕන. එතකොට අපි මේ ගොනු බහලුම අපේ පරිගණකයෙන් ස්ථිරවම ඉවත් කරගන්නවා. හොඳයි පුතේ දැන් අපි බලමු අපි මේ කතා කරපු ගොනුවක ඒ වගේම ගොනු බහලුමක තියෙන ගුණාංග මොනවද කියලා. ඒ ගුණාංග බලන්නේ කොහොමද කියලා. මුලින්ම අපි කරන්න ඕන පුතේ අදාළ ගොනුව එහෙම නැත්නම් ගොනු බහලුම සිලෙක්ට් කරගන්න ඕන, තෝරගන්න ඕන. ඊට පස්සේ අපි යාවුඩ mouse point එක තියලා mouse එකේ right click කරාම දකුණු බොත්තම press කරාම අපිට ලැබෙන මෙනුවෙන් list එකෙන් අපි properties කියන විධානය තෝරගන්න ඕන. එතකොට අපිට මෙන්න මේ වගේ තිරයක් දිස් වෙනවා. මෙතනදී අපිට පුළුවන් පුතේ අපේ ගොනුවට එහෙම නැත්නම් ගොනු බහලුමට අදාළ සියලුම ගුණාංගයන් බලා ගන්න. එතකොට අපේ ගොනු බහලුමේ එහෙම නැත්නම් ගොනුවේ type එක වර්ගය මොකක්ද කියලා අපිට බලා ගන්න පුළුවන්. Microsoft Word document. ඒක Word document එකක්ද Excel එකක්ද කියලා අපි මෙතනින් තමයි බලාගන්නේ. ඒ වගේම අපිට පුළුවන් මේ ගොනුවක් නම් කිරීමේදී අපි ඉගෙන ගත්තා ගොනු වර්ගය දක්වන ගොනුවේ දිගුව පෙන්නනවා කියලා. මේ ගොනුවේ දිගුවත් අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම පුතේ අපිට පුළුවන් මේ ගොනුව කොහෙද තියෙන්නේ? ඒ කියන්නේ අපි පරිගණකයේ කොතනද මේ ගොනුව තැම්පත් කරලා තියෙන්නේ කියලා බලා ගන්න මෙන්න මේ location කියන ස්ථානය. මෙතන පෙන්නනවා C partition එකේ users කියන කොටසේ මෙතන 22 documents කියන කොටසේ තමයි මේ හදාගත්ත ගොනුව තියෙන්නේ. ඒ වගේම මේ ගොනුවට අයිති ප්‍රමාණය size එක කොච්චරක් තියෙනවද කියලා කිලෝබයිට් කොච්චරක් තියෙනවද මෙගාබයිට් කීයක් තියෙනවද කියන එක මෙන්න මෙතනින් තමයි අපි බලාගන්නේ. ඒ වගේම පුතේ අපිට තවත් විශේෂ දෙයක් බලා ගන්න පුළුවන් මේ properties මගින්. මේ ගොනුවේ තැම්පත් කළ දිනය හා වේලාව. ඒ වගේම අවසන් වරට සංස්කරණය කළ දිනය හා වේලාව. ඒ කියන්නේ අපි මුලින්ම මේක ක්‍රියේට් කරේ. කවද්ද මේක නිර්මාණය කරේ? මේ ගොනුව නිර්මාණය කරපු දවසේ තියෙනවා මේ මොඩිෆයිඩ් කියලා තියෙනවා. අවසන් වරට සංස්කරණය අපි මොනවා හරි මේක ඕපන් කරලා මොනවා හරි එඩිට් කරා නම් ඒ තියෙන දවසත් මෙතන පැහැදිලිව අපිට පෙන්නනවා. ඒ වගේම අපි කවද්ද අවසාන වරට මේ ගොනුව එහෙම නැත්නම් ගොනු බහලුම ඕපන් කරේ කවද්ද කියලාත් අපිට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ අපිට අදාළ වෙනස්කම් එහෙම නැත්නම් මේකට අදාළ ගුණාංග අපි මේ properties මගින් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. හොඳයි පුතේ අපි මේ ගොනු හැසිරවීම කියන පාඩමේදී ඔයාලත් එක්ක කතා කරා ගොනුව හා ගොනු බහලුම කියන්නේ මොකක්ද? ඒ වගේම ගොනුවක් නම් කරන්නේ කොහොමද? ඒකට අදාළ සංකේත මොනවද? වැඩ කවුළුව හා එහි අංග ඒ වගේම ගොනුවක් නිර්මාණය කරගන්නේ කොහොමද? ඒ වගේම අපි කතා කරා පුතේ ගොනු සහ ගොනු බහලුම් සංස්කරණය කරන්නේ කොහොමද කියලාත්. ඒ වගේම අපි කතා කරා ගොනු හා ගොනු බහලුමක තියෙන ගුණාංග මොනවද කියලා. ඉතින් පුතේ මේ වගේ ඕගොල්ලන්ගේ පාඩම් මාලාවක් අරගෙන අපි ආයෙත් ඔයාලා මුණ ගැහෙන්න එනකම් පුංචි ඉස්කෝලේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඔයාලගේ යාළුවන්ටත් බලන්න, share කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.